Hi guys, ඔන්න අපි අද එළියට යනවා. ඉතින් අපි දැන් මේ යන්නේ හැව්ලොක් සිටි මෝල් එකට. අද හස්බන්ඩ්ටත් නිවාඩු නිසා අපි දෙන්නත් එක්ක හිතුවා ඉතින් චුටි රවුමක් දාලා එන්න. ඉතින් යන ගමන් බඩගින්නට මොනා හරි ඉතින් චොක්ලට් එකක් එහෙම දාගෙන ආවේ කන්න. ඉතින් අපි දැන් මේ යනවා. හයිවේ එකේ යන ගමන් ඔන්න අලියෝ දෙන්නෙකුත් යනවා. ඉතින් ආසාවට ඔන්න වීඩියෝ කරගත්තා. ෂෝක් නේද? යන ගමන් ටිකක් හයියෙන් වැස්සත් එක්ක කාර් එක ඩ්‍රයිව් කරන්න මට දෙනවනේ අපේ හස්බන්ඩ් තව ටිකකින් මට කාර් එක ඩ්‍රයිව් කරන්න දෙනවා කියලා කිව්වා. බලමු හැබැයි දෙයිද කියලා. අපි හැව්ලොක් සිටි මෝල් එකට ආවා. Turn left onto Havelock City Lane, then turn right. ඔන්න ඉතින් අපි හැව්ලොක් සිටි මෝල් එකට ආවා. ඊට පස්සේ ඉතින් මමයි අපේ හස්බන්ඩුයි මිලි නංගි අපි තුන්දෙනාම ඉතින් ඔන්න උඩට යනවා. අපි ඉතින් අද චුට්ටක් එන්ජොයි කරලා ඊට පස්සේ ස්පයිඩර්මෑනුත් බලන්න හිතාගෙන තමයි ඉන්නේ. හස්බන්ඩ්ට ගේම් එකක් ප්ලේ කරන්න ඕන කියලා එයා ඉතින් කැච් ස්ටික් ෂූටින් ඒරියා එකට ගියා. ඉතින් අපි බලමු එයා මේ ගේම් එක වින් කරයිද කියලා. බලමු එයා කොච්චරක් කැච් කරයිද කියලා. අයියෝ අනේ. අනේ ඉතින් මෙයා කීයක් කැච් කරත් මෙයාට වින් කරන්න නම් බැරි වුණා ගයිස්. හරි ඉතින් ඊට පස්සේ අපි ගියා ඔන්න ලන්ච් එක ගන්න. මොකද අපි එනකොටත් ටිකක් දවල් වෙලා හින්දා බඩගින්නේ හිටියේ. ඉතින් අපි ඉක්මනට ගියා. අද ගොඩක් සෙනඟ හිටියා මොකද වීකෙන්ඩ් හින්දා. ඔන්න ඉතින් අපි ලන්ච් එකත් අරගෙන දැන් යනවා බීච් එකට. මොකද දැන් ටිකක් හවස් වෙච්ච නිසා අපිට හිතුණා බීච් එකට ගියොත් හොඳයි කියලා. ගොඩ කාලෙකින් බීච් එකකට ගියේ නැති නිසා. ඉතින් ඔන්න අපි බීච් එකට ආවා. දැන් වෙලාව හවස පහත් පහු වෙලා. ඉතින් මං යන්න හරි ආසම තැනක් තමයි බීච් එක. මං විතරක් නෙමෙයි හස්බන්ඩුත් එහෙමයි. ඉතින් අපි චුට්ටක් ඉඳලා සෙල්ලම් කරලා ඉතින් අපි දැන් යනවා ස්පයිඩර්මෑන් බලන්න. ඉතින් අපි එතනින්ම කෑමත් අරගෙන දැන් මේ යනවා ස්පයිඩර්මෑන් බලන්න. හස්බන්ඩ් ස්පයිඩර්මෑන් බලන්න ආසයිම කියලා තමයි මේ ආවේ. අපිට කලින් ටිකට්ස් බුක් කරන්න බැරි වුණා. ඒ නිසා ඇත්තටම ගොඩක් සෙනඟ හිටියා ස්පයිඩර්මෑන් බලන්න. Technology and high definition screen. ඉතින් ඔන්න ඒකත් බලලා අපි එළියට ආවා. එතකොට නම් ටිකක් රෑ වෙලා. ඉතින් අපි ටී තුනකුත් බීලා දැන් ආපහු ගෙදර යන්න තමයි හදන්නේ. ඔන්න ඉතින් අපේ ඩේ අවුට් එක ඉවර වුණේ මෙහෙම තමයි. ඉතින් ආයෙත් දවසක ව්ලොග් එකකින් හමු වෙමු. බයි.